When there's no more hope is left in me, I can see what comes my way, and I'm කොහොමද යාළුවනේ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ගේ දොර හැද කරගන්න ලස්සනට තියාගන්න කැමති ඔයාලා වෙනුවෙන් අද මම අරන් ආව ලස්සන මැට් එකක්. මේක ඔයාලට ටේබල් මැට් එකක් විදිහට හෝ වාස් මැට් එකක් හෝ ප්ලේට් මැට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්, යූස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මේක ප්ලේට් මැට් එකක් හෝ වාස් මැට් එකක් විදිහට යූස් කරනවා නම් වඩා සුදුසුයි මේකට කෝට් නූල පාවිච්චි කරනවා නම්. මම යූස් කරේ ටිකක් මහත වූල් එක. මහත වූල් එක තමයි මම මේකට පාවිච්චි කරේ. ඔයාලට මම වීඩියෝ එකේ පෙන්නනවා මම පාවිච්චි කරපු වූල් එකේ බ්‍රෑන්ඩඩ් නේම් එක. එතකොට ඔයාලා මේක ටේබල් මැට් එකක් විදිහට පාවිච්චි කරනවා නම් නෝමල් වූල් එකෙන් ගෙදුවර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නෝමල් වූල් සයිස් එක යූස් කරන්න පුළුවන්. ඔයාලට ක්ලීන්ව පිරිසුදුව තියාගන්න නිතර සෝදන්න වියලා ගැනීම පහසු වෙන සඳහා තමයි මම ප්ලේට් මැට් එකක් විදිහට යූස් කරනවා නම් මේක කෝට් නූලෙන් නිර්මාණය කරගන්න කිව්වේ වියලා ගැනීම සහ වේලා මේ සෝදා ගැනීම පහසු වීම සඳහා. ඉතින් එහෙනම් අපි වැඩි විස්තර කතා නොකර යමු වීඩියෝ එකට කොහොමද මේ ලස්සන මැට් එක නිර්මාණය කරගන්නේ කියලා බලන්න. ඉතින් මගේ වීඩියෝස් හොඳයි නම් යාළුවනේ රැඳිලා ඉන්න දිගටම මගේ channel එකත් එක්ක ඒ වගේ මගේ වීඩියෝස් හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න, subscribe කරන්න, ළඟම තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට එහෙනම් කොහොමද මේ ලස්සන මැට් එක නිර්මාණය කරගන්නේ කියලා බලන්න. හරි එහෙනම් අපි බලමු කොහොමද මේ ටේබල් මැට් එක ගොතාගන්නේ කියලා. මන්න මෙන්න මේ වූල් බ්‍රෑන්ඩඩ් එකකින් තමයි මම වූල් යොදාගන්නේ මේකට. මෙන්න මේ බ්‍රෑන්ඩඩ් එක තමයි ගොඩක් අය මේ වූල් ප්‍රශ්න තියෙන බ්‍රෑන්ඩඩ් නේම් එක අහනවා. මෙන්න මේ වූල් බ්‍රෑන්ඩඩ් නේම් එකෙන් තමයි මම අද ගොතන්න පටන් ගන්නේ මගේ ටේබල් මැට් එක. ඒතර මම ඒ සඳහා පාවිච්චි කරන්නේ මිලි 3.5 ලූප් සයිස් එක 3.5 ලූප් සයිස් එක තමයි මම ඒ සඳහා පාවිච්චි කරන්නේ. හරි අපි දැන් බලමු කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපිට ඕන කරනවා මැජික් ක්‍රීන් එක. මම මැජික් ක්‍රීන් එක හදා ගන්නවා. මෙන්න මේ විදිහට මැජික් ක්‍රීන් එක මම හදා ගන්නවා. අපිට දැන් මේ මැජික් ක්‍රීන් එකට අපි පුරවන්න ඕනේ ඩබල් ක්‍රොෂේ 15ක්. ඩබල් ක්‍රොෂේ 15ක් මම ස්ටෙප් තන්වල 3ක් ගන්නවා. අරගෙන ඩබල් ක්‍රොෂේ 15ක් මේක ඇතුළට පුරවනවා. මෙන්න මේ විදිහට ඩබල් ක්‍රොෂේ 15ක්. හරි මම දැන් මේකට ඩබල් ක්‍රොෂේ 15ක් පුරවගෙන තියෙනවා. මම දැන් මේක නූල් ඇදලා මෙන්න මේ විදිහට හිර කරගෙන මම ජොයින් කරනවා මගේ මේ දන්වැලේ 3 වෙනි ලූප් එකට. මෙන්න මේ විදිහට දන්වැලේ 3 වෙනි ලූප් එකට මම මේක ජොයින් කර ගන්නවා. හරි. දැන් මෙතන ඉඳන් මම ආයිත් කරන්නේ දන්වැලේ ස්ටිච් 1යි 2යි 3යි. ස්ටිච් 3ක් අරගන්නවා මම ආයිමත් ස්ටිච් 3ක් අරන් එකකට දෙක ගානේ මම මේක පුරවගෙන යනවා. බලමු අපි දැන්. හරි. දැන් අපි ඉස්සෙල්ලා බලා ගන්නවා දැන් අපේ මේ වට ප්‍රමාණය හරියටම දන්වැලේ ස්ටිච් 15ක් තියනවාද කියලා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි මේ අවසාන එකයි 15යි. එතකොට දැන් අපි හවස හැමතිස්සෙම බලා ගන්න ඕනේ මේ විදිහට කරලා ඉවරලා අපේ හරියටම ස්ටිච් 15 තියෙනවද නැද්ද කියන එක. නැත්නම් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. අපි අතින් එකක් හරි මග ඇරුණොත් අපේ ඩිසයින් එක වරදින නිසා. දැන් අපිට ඕන කරනවා මේ හැම එකටම දෙක ගානේ පුරවයි යන්න. 2යි මේකටත් 2යි මේකටත් 2යි ඒ වගේම මේ රවුම කන්ටිනියු කරගෙන එන්න ඕනේ ඔයාලා. හැම ස්ටිච් එකකටම එකකට දෙක ගානේ පුරවගෙන ඒතොර ස්ටිච් කොම ඩබල් ක්‍රොෂේ 30ක් එනවා මේ 15ට දෙක ගානේ ගියාම අපි බලමු මේ ටික සම්පූර්ණයෙන් කන්ටිනියු කරගෙන ඊළඟ ස්ටෙප් එක. හරි මම දැන් අවසාන ස්ටිච් එක එකකට දෙක ගානේ පුරවගෙන දැන් මේක ආයිමත් සම්බන්ධ කරන් තියෙනවා. දැන් අපි ආයිත් ස්ටිච් 1යි 2යි ස්ටිච් දෙකක් කරගන්නවා දැන්. හරි දැන් මෙතනින් එහාට අපිට ආයි පුරවන්න තියෙන්නේ 1යි 2යි 1යි 2යි 1යි 2යි. ඒ කියන්නේ එකකට එකක් එකකට දෙකක් එකකට එකක් එකකට දෙකක් අපි බලමු දැන් කොහොමද ආයි මේක අවසන් වෙන විදිහ.
ඔන්න පළවෙනි ස්ටිච් එකට මම එකක් පිරෙව්වා. දෙවෙනි එකට මම දෙකක් පුරවනවා. ඒ කියන්නේ එක හිලකට දෙකක් පුරවනවා. හරි. ආයිමත් පළවෙනි ස්ටිච් එකට එකයි ආයිමත් දෙවෙනි ස්ටිච් එකට දෙකක් පුරවනවා. හරි. ආයි ඒ පළවෙනි ස්ටිච් එක එකයි ආයි දෙවෙනි ස්ටිච් එකට අපි දෙකක් පුරවනවා. මෙන්න මේ විදිහට 1 2 1 2 1 2 කියන රවුම නීට් කරගෙන මෙතෙන්ට එන්න ඕනේ. හැමතිස්සෙම ඔයාලා දෙවෙනි ස්ටිච් එකට එකකට දෙකක් පුරවන්න ඕනේ. බලමු රවුම කන්ටිනියු කරගෙන. හරි. දැන් මම ඒ රවුමත් කන්ටිනියු කරගෙන තියෙනවා. අපි ඊළඟ ස්ටිච් එකට යනවා. දැන් අපිට ඊළඟ රෝ එක යන්න තියෙන්නේ එකේව දෙකයි දෙකයි. බලමු පුරන විදිය ඔන්න. එකයි එකයි තුන්වෙනි එකට දෙකක් පුරවනවා. ඒ කියන්නේ එකේව දෙකයි දෙකේ එකයි. උනායි එකයි එකයි තුන්වෙනි ස්ටිච් එකට දෙකේ එකක් පුරවනවා. ඒ කියන්නේ එකකට දෙකක් පුරවනවා. හරි. එකයි එකයි දෙකයි. එකයි එකයි දෙකයි. එකයි එකයි දෙකයි. මේ විදිහට රවුම කන්ටිනියු කරගෙන මෙතෙන්ට එන්න ඕනේ. අපි බලමු ඊළඟට ඊළඟ රෝ එක. හරි. දැන් මම රවුම කන්ටිනියු කරගෙන තියෙනවා මේ විදිහට. ඊළඟ රෝ එක අපිට යන්න තියෙන්නේ ආයිමත් එකේව 3යි 2යි. ඊළඟ රෝ එක අපිට යන්න තියෙන්නේ එකේව 3යි 2යි. අපි බලමු දැන්. එකයි දෙකයි තුනයි. ඔන්න අපි එකේව 3ක් ගත්තා. එකේව 3යි ඊළඟට 4 වෙනි එකට දෙකක් පුරවන්න තියෙනවා. ඔන්න අපි 4 වෙනි එකට දෙකක් පිරෙව්වා. දැන් අපිට ඊළඟට ආයි යන්න තියෙන්නේ එකේව 3. එකයි දෙකයි තුනයි. ආයිමත් 4 වෙනි එකට දෙකක් පුරවනවා. මෙන්න මේ විදිහට මේ රවුම කන්ටිනියු කරගෙන එන්න ඕනේ. අපි මේ විදිහට මේ රවුම කන්ටිනියු කරගෙන අපි ගොතන්න ඕනේ එකේව 7යි 2යි වෙනකන්. ඒ කියන්නේ ඊළඟ රෝ එක එකේව 4යි 2යි. එකේව 5යි 2යි. එකේව 6යි 2යි. එකේව 7යි 2යි. අවසාන රෝ එක එකේව 7යි 2යි එනකන් අපි මේක කන්ටිනියු කරගෙන යන්න ඕනේ. ඊළඟ ස්ටෙප් ඊළඟ රෝ ටික අපි සම්පූර්ණ කරන්න ඕනේ. දැන් ඔයාලා රටාව පැහැදිලි ඇති තේරෙනවා ඇති. දැන් අපි මේ අවසානි කරේ මේ රෝ එක එකේව 3යි 2යි. එතකොට ඊළඟ රෝ එක එකේව 4යි 2යි. ඊළඟ රෝ එක එකේව 5යි 2යි. ඊළඟ රෝ එක එකේව 6යි 2යි. ඊළඟ රෝ එක එකේව 7යි 2යි. ඒ එන්නේ එතෙන්ට එනකයි. ඒ කියන්නේ එකේව 7යි 2යි වෙනකන් අපි මේ රවුම ලොකු කරගන්න ඕනේ. බලමු ඒ ටික සම්පූර්ණ කරලා ඊළඟට අපිට කොහොමද එන්නේ කියලා. හරි. දැන් මම රවුම සම්පූර්ණ කරන් තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේක ඊළඟට මම කලර් එක මාරු කරනවා. සුදු කලර් එක අරගන්නවා. අපි කොහොමද බලමු ඊළඟ ස්ටෙප් එකට යන්නේ. ඊළඟ රෝ එකට යන්නේ. හරි. දැන් මම මේක ජොයින් කරනවා මෙන්න මෙතෙන්ට. ඒ කියන්නේ අපි පළවෙනි පටන් ගත්ත එකට ජොයින් කරනවා. ජොයින් කරලා ඔන්න ඔය විදිහ. දැන් 1යි 2යි 3යි. දන්වැල් ස්ටිච් 3ක් ගොතනවා. දන්වැල් ස්ටිච් 3ක් ගොතලා අපි මේකට තව ඩබල් ක්‍රොෂේ එකක් පුරවනවා. ඩබල් ක්‍රොෂේ 2යි. එතකොට මේ දන්වැල් ස්ටිච් එකත් එක්ක මේ දන්වැල් 3ත් එක්ක තව ඩබල් ක්‍රොෂේ එකක් පිරෙව. දැන් ඩබල් ක්‍රොෂේ 2යි. 1යි 2යි. දැන් ඩබල් ක්‍රොෂේ දෙකක් ගන්නවා. මෙතනින් දෙකක් අරිනවා. 1යි 2යි තුන්වෙනි එකට ඩබල් ක්‍රොෂේ දෙකක් පුරවනවා. ඔන්න 1යි 2යි. ආයෙත් 1යි 2යි. මෙතනින් දෙකක් අරිනවා. 1යි 2යි තුන්වෙනි එකට ඩබල් ක්‍රොෂේ දෙකක් පුරවනවා. හරි. ආයෙත් 1යි 2යි. 1යි 2යි තුන්වෙනි එකට ඩබල් ක්‍රොෂේ දෙකක් පුරවනවා.
මෙන්න මේ විදිහට මේ රෝ එක ඔයාලා කන්ටිනියු කරගෙන එන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු ඊළඟ රෝ එක ස්ටාර්ට් කරගන්නේ කොහොමද කියලා. හරි. දැන් මම මෙන්න මේ විදිහට ස්ටිච් නෙමෙයි සිංගල් ක්‍රොෂේ තුනේ නවත්තන් ඉන්නවා. දැන් මේක අපි ජොයින් කරනවා මෙන්න මේ 1 2 3යි කියලා අපි ගත්ත දන්වල ස්ටිච් තුනේ අවසාන එකට. ඔන්න අපි ජොයින් කරා. දැන් අපි මෙතන ඉඳන් එක සිංගල් ක්‍රොෂේ එකක් ගන්න. එක ස්ටිච් එකක් අරගන්න. එක ස්ටිච් එකක් අරගෙන අපි මේකේ මෙන්න මෙතෙන්ට සිංගල් ක්‍රොෂේ එකක් පුරවනවා. හරි. දැන් 1යි 2යි 3යි. දන්වැල් 3යි 1යි 2යි 3යි. 3ක් කරලා පළවෙනි ඩබල් ක්‍රොෂේ එකේ දන්වැල් ළඟින් සම්බන්ධ කරනවා. මෙන්න මේ විදිහට. ආයිත් 1යි 2යි 3යි. ආයිත් අපි අරිනවා 1යි 2යි 3යි පළවෙනි ඩබල් ක්‍රොෂේ එකේ ස්ටිච් එක උඩින් සිංගල් ක්‍රොෂේ එකකින් සම්බන්ධ කරා. ආයිත් 1යි 2යි 3යි 1යි 2යි 3යි මේකෙන් සම්බන්ධ කරා. මෙන්න මේ විදිහට අපි රවුමම පුරවගෙන එන්න ඕනේ මෙතෙන්ට එනකම්. බලමු ඊළඟ ස්ටෙප් එක. හරි. අපි දැන් බලමු ඊළඟ ස්ටෙප් එක යන විදිය. දැන් මේ මම අවසන් කරගෙන තියෙනවා. දන්වැල් තුනෙන් නැවතලා තියෙනවා. දැන් මේක අපි ජොයින් කරනවා මේ අපේ පළවෙනි මේ දන්වැල් ස්ටිච් තුනේ එතන තියෙන සිංගල් ක්‍රොෂේ එකට. ඔන්න සම්බන්ධ කරා. දැන් අපි මේ හැම රවුමක්ම සමානව දෙක තියෙන්න ඕන. අවසානයේ ස්ටිච් දෙකකින් තියෙන්න ඕන. පටන් ගන්නමත් දෙකෙන් තියෙන්න ඕන. රවුමම මේ විදිහට තියෙන්න ඕනේ බැලන්ස් වෙලා. දැන් අපි මෙතන ඉඳන් ස්ලිප් නොක් දෙකක් දාගෙන මෙන්න මේ කාදුවට අපි මේ හදාගත්ත කාදුව තියෙනවා. කාදුව ළඟට යන්න ඕනේ ස්ලිප් නොක් එකෙන්. එකයි දෙකයි. ඔන්න කාදුව ළඟට ගියා ස්ලිප් නොක් එකේ. දැන් මෙතන ඉඳන් ඊළඟ කාදුවට මෙන්න මේ කාදුවට අපි ඩබල් ක්‍රොෂේ 7ක් පුරවනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. ඔන්න මම 7ක් පුරව ගත්තා. දැන් මේ 7 සම්බන්ධ කරනවා මේ අපේ ඊළඟ කාදුවට. ඒ කියන්නේ දෙවෙනි කාදුව. මෙන්න මේ කාදුවට සිංගල් ක්‍රොෂේ එකකින් මේ 7 ඔන්න සම්බන්ධ කරා. මෙන්න මේ විදිහට තමයි දැන් අපේ පෙත්තේ හැඩේ එන්නේ. මෙතන සිංගල් ක්‍රොෂේ එකක්, මෙතන සිංගල් ක්‍රොෂේ එකක්, මැද ඩබල් ක්‍රොෂේ 7කින් ඉවර වෙලා. දැන් මෙතන ඉඳන් අපි ආයිත් 1යි 2යි 3යි. දන්වැල් ස්ටිච් 3ක් ගත්තා. ඒ දන්වැල් ස්ටිච් 3 ඊළඟ කාදුවේ මැදට සිංගල් ක්‍රොෂේ එකකින් සම්බන්ධ කරා. ඔන්න. දැන් මෙතන ඉඳන් ඊළඟ කාදුවට ඩබල් ක්‍රොෂේ 7ක් පුරවනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. ඔන්න ඊළඟ කාදුර පිරෙව. දැන් මේක සම්බන්ධ කරනවා ඊළඟ කාදුවට. ආයි දන්වැල් 3ක් ගන්න. 1යි 2යි 3යි. ඒ දන්වැල් 3 මේකට සම්බන්ධ කරනවා. මෙතන ඉඳන් ආයි මේ කාදුවට ඩබල් ක්‍රොෂේ 7ක් පුරවනවා. මෙන්න මේ විදිහට තමයි ඔයාලා රවුමම කන්ටිනියු කරගෙන එන්න ඕනේ. මෙන්න මේ ආකාරයට. මේ විදිහට ඔයාලා රවුමම කන්ටිනියු කරගෙන එන්න ඕනේ. හරි බලමු දැන් මේ රවුම ඉවර වෙලා ඊළඟ ස්ටෙප් එක. හරි අපි දැන් බලමු එහෙනම් මේකේ අවසාන ස්ටෙප් එක කොහොමද කරගන්නේ කියලා. හරි දැන් මම මේක ජොයින් කරගන්නවා. ජොයින් කරගන්නේ මේ අපේ අවසානයේ කියන පටන් ගත්තු ස්ටිච් එක ළඟටමයි. පටන් ගත්තු තැනටමයි. හරි. දැන් මෙතන ඉඳන් මට තියෙන්නේ ඊළඟ මෙන්න මේ ස්ටිච් එකට ඩබල් ක්‍රොෂේ පුරවගෙන යන්න. මෙතන ඉඳන්මයි අපි කිසිම ස්ටෙප් එකක් එළියට තියන්නේ නැහැ. මෙතන ඉඳන්ම එකකට දෙක ගානේ ඩබල් ක්‍රොෂේ පුරවන්න යනවා. මේ හැම ස්ටිච් එකකටම එකකට දෙක ගානේ පුරවනවා. අපි පුරවන්නේ
දන්වැල් ස්ටිච් එකේ මැදට. ඒ කියන්නේ දන්වැල් ස්ටිච් එක ඇතුළට නෙමෙයි එළියට මේ ක්‍රොෂේ එකේ මැදට තමයි පුරවන්නේ. ඩබල් ක්‍රොෂේ එකකට දෙක ගානේ පුරවයි යනවා. මෙන්න මේ විදිහට ඩබල් ක්‍රොෂේ එකකට දෙක ගන්න. අපි බලමු කොහොමද මේක නිමා වෙන්නේ කියලා. අවසානික හරි. දැන් මේක මෙතන ඉඳන්ම අපේ ඊළඟ ස්ටෙප් එක කියන්නේ මේ දන්වැල් චේන් ස්ටිච් එක. මේ චේන් එකට චේන් එකේ මැදට අපි සිංගල් ක්‍රොෂේ එකකින් මේක සම්බන්ධ කරනවා. මෙන්න මේ විදිහට තමයි එතකොට පෙත්ත එන්නේ. දැන් මෙතන ඉඳන් ආයිත් අපේ ඊළඟ මේ හතක් පිරෙව් අපි මේකට. මේ හතක් පුරවපු එකේ මැදට ආයිමත් මෙතන ඉඳන්ම ඩබල් ක්‍රොෂේ එකකට දෙක ගානේ පුරවගෙන යනවා. මෙන්න මේ විදිහට. හැමතිස්සෙම මේ ආකාරයට තමයි මේක නිමා වෙන්නේ. මෙන්න මේ විදිහට. හැමතිස්සෙම එකකට දෙක ගානේ අපි මේ පෙත්ත සම්පූර්ණ කරගෙන යනවා. අවසානික හරි. දැන් මේක මෙතෙන්ට අපි මේක සම්බන්ධ කරනවා. සම්බන්ධ කරන්නේ සිංගල් ක්‍රොෂේ එකකින්. මෙන්න මේ විදිහට තමයි අපේ පෙත්ත එතකොට අවසන් වෙන්නේ. අපි බලමු එහෙනම් කොහොමද කියලා මේක අවසන් කරගන්න විදිය. මේකේ අවුට්ලයින් එකක් යන්න තියෙනවා අපිට. බලමු එහෙනම් කොහොමද ඒ අවුට්ලයින් එක අපි නිර්මාණය කරගන්නේ කියලා. හරි. දැන් අපි බලමු එහෙනම් කොහොමද අවසාන අවුට්ලයින් එක අරගෙන යන්නේ කියලා. මම දැන් අවසන් කරගෙන තියෙනවා මේක. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ අවුට්ලයින් එක කරගන්න විදිහ. මම අවුට්ලයින් එක විදිහට පාවිච්චි කරන්නත් මේ කලර් එකමයි. ආයිමත් මම මෙතන ඉඳන් මගේ ෆිනිෂින් එකේ ඉඳන් තමයි මම ආයිත් පටන් ගන්නෙ. මෙන්න මේ විදිහට අපි normally අපි ස්ලිප් නොක් එක හදා ගන්නවා. මෙන්න මේ විදිහට අපි මෙතන පටන් ගන්න තැනින් මේ නොක් එක තියලා මෙන්න මේ විදිහට ස්ටිච් එක සම්බන්ධ කරගන්න. හරි. දැන් මෙතන ඉඳන් අපිට එකයි ස්ටිච් එකයි එක ක්‍රොෂේ සිංගල් ක්‍රොෂේ එකයි. එක ස්ටිච් එකයි එක සිංගල් ක්‍රොෂේ එකයි. එක ස්ටිච් එකයි එක සිංගල් ක්‍රොෂේ එකයි. one stitch one single crochet. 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 මෙන්න මේ විදිහට අවසන් වෙනකන් කරගෙන ඉන්න. අපි බලමු මෙතනින් මෙන්න මෙතන සම්බන්ධ කරගන්න විදිහ. හරි. මෙන්න මෙතෙන්ට අපි මැද්දට ආවට පස්සේ කිසිම ස්ටිච් එකක් ගන්න. අපි නිකම්ම මැද්දට සිංගල් ක්‍රොෂේ එකකින් මේක සම්බන්ධ කරනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ආයිත් ඊළඟ මෙන්න මෙතන ස්ටිච් එකක් තියෙනවා. ඒ කියන්නේ අපි මෙතන දන්වල ස්ටිච් එක එතෙන්ට අපිට සම්බන්ධ කරන්නේ මෙන්න මෙතෙන්ට. අපි හැමතිස්සෙම දාන ඩබල් ක්‍රොෂේ එක ළඟට. එතන ඉඳන් ආයිත් ස්ටිච් එකයි one single crochet one stitch one single crochet මේ විදිහට ඔයාලා දිගටම මේක කන්ටිනියු කරගෙන එන්න. මෙන්න මෙතෙන්ට එනකන් ඇවිල්ලා ෆිනිෂින් එක කරගන්න. හරි. මෙන්න මේ විදිහට තමයි ටේබල් මැට් එකේ ෆිනිෂින් එක එන්නේ. මෙන්න මේ විදිහට තමයි ෆිනිෂ් කරගත්තාම එන්නේ. හරි යාළුවනේ, එහෙනම් මං ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මගේ වීඩියෝස් හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මයි channel එකත්. එහෙනම් මම ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.